समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सद्गमुक्तं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से अट्टिमे भिक्खवे हेतु अट्ठपच्चया महतो भूमिचालस्य पातु भावायाति श्रद्धावंत वासनावंत पिंवතුනි පිළිවෙලින් පවත්වාගෙන පැමිණි මිලින්ද ප්‍රශ්න ධර්මදේශනා මාලාවට අදාළව අද දවසේදී මේ මාතෘකා කරගත්තේ මහා පෘථුවිය සෙලවීමේ කාරණාවන් හා සම්බන්ධ වූ ප්‍රශ්නය මාතෘකා කරගත් දේශනා පාඩයක්. පින්වතුනි මිලිඳු රජුරුවන් නිරන්තරයෙන් නාගසේන මහරහතන් වහන්සේගෙන් නානාවිධ ප්‍රශ්නයන් විමසා සිටියා. ඒ ප්‍රශ්න අතර මේ රජතුමාට ප්‍රශ්නයක් ඇති වෙනවා. මොකද භාග්‍යතුන් වහන්සේම අර භූමිජාල සූත්‍රයේදී අංගුත්තර නිකාය අටක නිපාතේ තිබෙනවා ඒ පෘථුවිය කම්පාවන කාරණා 8ක් ඉදිරිපත් කරගත්ත සූත්‍ර දේශනාවක්. මේ සූත්‍ර දේශනාවේදී දේශනා කළා මහණෙනි අට්ටිමේ හේතු අට්ඨපච්චය කාරණා 8ක් හේතු කරගෙන කාරණා 8ක් ප්‍රත්‍ය කරගෙන මහතෝ භූමිචාලස්ස පාතු භාවාය ඒ කියන්නේ මේ මහා බොල් පොළව කම්පා වීමට හේතුවක් වෙනවා. ඒ කියන්නේ මහා පොළව කම්පා වීමක් සිද්ධවන්නේ කාරණා 8ක් නිසා මිස 9ක් නිසා නොවේ කියන දේ තමයි තථාගතයන් වහන්සේ වදාරන්නට යෙදුනේ. එහෙමනම් පින්වතුන් දන්නව ඇති තථාගතයන් වහන්සේ වදාළ උතුම් ධර්මයට අනුව මේ මහ පොළොව කම්පා වෙන කාරණා 8ක් ධර්මයේ තුල ගන්නවා. පළමු කාරණාව තමයි මේ පස් පොළොව පිහිටා තිබෙන්නේ ජල පොළොව මත. මේ ජල පොළොව පිහිටා තිබෙන්නේ වා පොළොව යට. එතන වාතය නිසා වාතය මතු පිට ජලය, ජලය මතු පිට පස් පොළොව කියන මේ පෘථිවිය පිහිටා තියෙන හැටි. යම් වෙලාවකදී අර වාතයේ තෙරපීමක් ඇති වුණොත් අවපීඩනයක් තියෙන තැනක් ඇති වුණොත් වේගයෙන් අර සුළඟ අඩු තැන පුරවන්න මේ වාතය හමා යනවා. ඒ වාතයේ වේගයෙන් ගමන් කරනකොට තමයි ජලය සෙලවෙන්න පටන් ගන්නේ. ඒ ජලය සෙලවෙනකොට තමයි මේ පොළව යොදුන් 2,40,000ක් ඝනකඩ බොල් පොළව සෙලවෙන්න පටන් ගන්නවා. අන්න පළවෙනි කාරණාව වෙන ස්වභාව ධර්මයට අනුව තමයි ඒ මහ පොළොව කම්පා වීම සිද්ධ වෙන්නේ. දැන් අපි නිරන්තරයෙන් අපි අහලා තියෙන අහවල් පළාතේ අහවල් රටේ
භූමි කම්පාවන් සිද්ධ වෙනවා කියලා. එහෙමනම් ඒ භූමි කම්පාවන් සිද්ධ වන්නේ කුමක් නිසාද? වාතය සෙලවීමෙන් ජලය සෙලවෙනවා. ජලය සෙලවෙනකොට තමයි ජලය මතු පිට පිහිටි මේ පස් පොළව සෙලවෙන්න පටන් ගන්නවා. දෙවෙනි කාරණාව තමයි පින්වතුනි, මහත් 이르දිමතුන්ට පුළුවන්කම තියෙනවා මේ පොළව කම්පා කරන්න. ඒ කියන්නේ ඒ 이르දිවිද අභිඥාලාභී උතුමන් වහන්සේලා ආපෝ කසින සමාධින් සමවැදිලා ඒ ආපෝ ශක්තියෙන් සමාධි ශක්තියෙන් මේ පොළව යට පිහිටි වතුර සොලවනවා. ඒ වතුර සොලවනකොට මේ පොළව කම්පා වෙනවා. පින්වතුන් මතක ඇති ධර්මාශෝක රජතුමාගේ කාලයේදී විශේෂ සිදුවීමක් සිද්ධ වුණා. ඒ කියන්නේ ධර්මාශෝක රජතුමාට ඇති වුණා යම් ප්‍රශ්නයක්. මොකද්ද ප්‍රශ්නය? තමයි මෙතුමා පිටත් කර හැරියා ඒ රාජ පුරුෂයන් අශෝකාරාමයට සියලුම ස්වාමින් වහන්සේලා එකට එකතු වෙලා සමගි සම්පන්න වෙලා පොහොය විනය කර්ම කරන්න කියලා. හැබැයි මේ පණිවිඩය රැගෙන යන ඇමතිවරයාට මේක අමතක වෙනවා, අපහැදිලි වෙනවා. ඒ වෙලාවේ වෙනත් ඇමතිවරයෙක් කියනවා ඔය කියන්නේ පොහොය කරන්න කියලා හාමුදුරුවන්ට කියන්ටයි කෙනෙක් අකමැති වෙනවා නම් හිස කසා දාන්න කියලා. මේක දීර්ඝ කතාවක්. අවසානයේදී තිස්ස ස්වාමින් වහන්සේ නැත්නම් ධර්මාශෝක රජතුමාගේ මලමුවන් භික්ෂුන් වහන්සේ නම උන්වහන්සේ තමන්ගේ වාරයට පැමිණෙනකොට නැත්නම් වේගින් ගිහලා වාඩි වෙලා ඒක රාජපුරුෂයන් දැක්ක මේ ඇවිදින් තිස්ස ස්වාමින් වහන්සේ රජතුමාගේ සහෝදරයා උන්වහන්සේගේ හිස ගැසුවොත් එහෙම අපට මහා අපරාධයක් වෙයි කියලා නවත්තලා ගියා. අවසානයේදී මේ රජතුමාට කුකුසක් ඇති වුණා. අනේ මම එහෙම දෙයක් කිව්වේ නෑ. නමුත් මගේ අන නිසා තමයි මේ විදිහට ස්වාමීන් වහන්සේලාව ඝාතනය කළේ. මට මේ අකුසලයේ සිද්ධ වුණාද කියලා සොයමින් ගියා. හැබැයි හැම ස්වාමීන් වහන්සේ නමක්ම පිළිතුරු දෙනවා. මොකද්ද පිළිතුර? තමයි ඔබ වහන්සේට ඔබතුමාට එවැනි අකුසලයක් සිද්ධ වුණේ නැහැ. මොකද ප්‍රාණඝාතය කිරීමේ චේතනාවක් තිබුණේ නැති නිසා. කොහොම නමුත් පින්වතුනි රජතුමාට උවමනා වුණා මේ ශාසනය පිරිසුදු කරන්න. ඊට පස්සේ තමයි ශාසනය පිරිසුදු කරලා සංගායනාවක් තියලා මේ සම්බුද්ධ ශාසන නගා සිටුවන්න අවශ්‍යතාවය ඇති වුණේ. ඒ වෙලාවේ සුදුසු ස්වාමින් වහන්සේ නමක් සොයමින් ගියා. සොයමින් යනකොට හැමෝම මතක් කරා අර බොහෝම වයෝවෘද්ධ භාවයට පත් වෙලා සිටින මහරහතන් වහන්සේ නමක් අවුරුදු 120ක් වයසේ කාලේ මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ. උන්වහන්සේ වැඩ ඉන්න තැනට පණිවිඩ කරුවන් යවලා ගෙන්න ගන්න උත්සාහවත් වෙනවා. නමුත් උන්වහන්සේ වැඩම කළේ නැහැ. රජතුමාම ගිහිලා ආරාධනා කළා. ඒ මහරහතන් වහන්සේ වැඩම කළාට පස්සේ මේ රජතුමාට හිතෙනවා මේ මහරහතන් වහන්සේට මේ කටයුත්ත කරන්න පුළුවන්ද? මොකද වයෝවෘද්ධ භාවයත් එක්ක. අවසානයේ මේ වෙලාවේ රජතුමා මේ මහරහතන් වහන්සේගේ ඒ උතුම් ශක්තිය උරගා බලන අවස්ථාවක් හැටියට මේ රජතුමාට කියනවා පොළවේ 4 කොනක් ඒ කොටුවක් ලකුණු කරන්න කියනවා. මේ කොටුව ලකුණු කරලා එක තැනක එක හන්දියක ගවයෙක් තියෙනවා. තව තැනක තව දේවල් 4ක් තියෙනවා. උන්වහන්සේ අදිෂ්ඨාන කරනවා මේ කොටුවේ ඇතුන් කොටස විතරක් කම්පා වේවා කියලා. අදිෂ්ඨාන කරනකොට කොටුවේ ඇතුන් කොටස විතරයි කම්පා වෙන්නේ. එතකොට ගවයා නම් ගවයාගේ ඒ කොටුවේ ඇතුන් කොටස දෙන කඳ විතරයි සෙලවෙන්නේ, පිටපැත්ත සෙලවෙන්නේ නැහැ. ඊළඟ අදිෂ්ඨාන කරන කොටුවේ පිටපැත්ත කම්පා වෙන්නේ කියලා. ඔය විදිහට මහත් 이르දිමතුන් වහන්සේලාට පුළුවන් මේ මහ පොළොව කම්පා කරන්න. මේ මහ පොළොව සොලවන්න පුළුවන්. අන්න ඒක තමයි 이르දිමතුන් වහන්සේලාගේ චිත්ත ශක්තියෙන්, චිත්ත බලයෙන්
දෙවෙනි කාරණාව හැටියට මහ පොළොව කම්පා වන කාරණා. ඊළඟට පින්වතුනි තුන්වෙනි කාරණාව තමයි අපේ මහා බෝසතාණන් වහන්සේලා සෑම අවස්ථාවකදීම සියලුම බෝසතාණන් වහන්සේලා පච්චිම භවික උත්තමයන් වහන්සේලා අවසාන ආත්මය හැටියට ඒ මව් කුසක පිළිසිඳ ගන්නව නම් පිළිසිඳ ගන්න මොහොතේදී මේ මහා පොළොව කම්පා වෙනවා. අර බලන්න ඒ දිව්‍ය ලෝකයෙන් චුත වෙලා මනුස්ස ලෝකයට පැමිණෙන දවසේ මහා පොළොව කම්පා වෙනවා. දැන් බලන්න කොහොමද මේ මහා පොළොව කම්පා වෙන්නේ? අපේ බෝසතාණන් වහන්සේ ගත්තොත් උන්වහන්සේ වෙස්සන්තර ආත්ම භාවයෙන් අත මිදිලා තුසිත භවණයට වැඩම කරලා ඒ ආයුෂ කාලයේ විඳලා සුදුසු කාලයේ බලලා සුදමුන් මහ රජුරුවන් නිසා මහා මායා දේවියගේ කුස තුල දරුවෙක් වශයෙන් පිළිසිඳ ගත්තා. ඒ පිළිසිඳ ගත්ත සිත මොනතරම් බලවත්ද කියනවා නම් උන්වහන්සේට මරණාසන්න වෙලාවේදී දිව්‍ය ලෝකෙන් චුත වෙන මොහොතේදී පහළවන්නේ මෛත්‍රී පූර්ව භාග පටිභාග නිමිත්ත අරමුණු කරගත්. ඒ කියන්නේ මෛත්‍රී භාවනාවෙහි ධ්‍යාන බවටපත් නොවිච්ච ඒ මෛත්‍රී සමාධිය ගත්තාම උපචාර සමාධියේ බලය පිහිටි ඒ පටිභාග නිමිත්ත අරමුණු කරගත් සෝමනස්ස සහගත ඥාන සංප්‍රයුක්ත අසංකාරික කුසල් ජවන් තමයි මරණාසන්න වෙලාවේ සංකාර වශයෙන් පහළ වුණේ. ඒ පහළ වෙච්ච ඒ කුසල ශක්තියට අනුව බෝසතාණන් වහන්සේ මහා මායා දේවියගේ කුස තුල දරුවෙක් වශයෙන් පිරිසද ගත්තා. ඒ ප්‍රතිසන්දි සිතේ අරමුණ ඇවිදින් මෛත්‍රී භාවනාවේ ධ්‍යාන භවටපත් නොවිච්ච ඒ පටිභාග නිමිත්ත එහෙමත් නැත්නම් උපචාර සමාධි. ඒ උපචාර සමාධි අරමුණු කරගත් සෝමනස්ස සහගත ඥාන සංප්‍රයුක්ත අසංකාරික මහා විපාක සිතින් තමයි ප්‍රතිසන්දිය ලබන්නේ. අන්න බලන්න එහෙමනම් ඒ බෝසතාණන් වහන්සේලාගේ ඒ ප්‍රතිසන්දි සිත මොනතරම් ශක්තිමත්ද කියනවා නම් බෝසතුන් වහන්සේ මව් කුසට පැමිණෙන මොහොතේදී මේ මහා බොල් පොළොව පින්වතුනි කම්පා වුණා. ඔන්න මහා පොළොව සෙලවුණා. ඔන්න තුන්වෙනි කාරණා. හතරවෙනි කාරණාව තමයි ඒ බෝසතාණන් වහන්සේ මව් කුසෙහි අඩුත් නැති වැඩිත් නැතිව හරියටම දස මාසයක් වැඩ ඉඳලා ඒ දස මාසයක් ඇවෑමෙන් ඒ මනුස්ස ලෝකේ මිනිසෙක් වශයෙන් උප්පත්තිය ලබන මොහොතේදී මහා පොළොව කම්පා වෙනවා. අපේ බෝසතාණන් වහන්සේ මව් කුසෙන් බිහි වෙන විට හරියට දේශනාව උගන්වනවා ධම්මාසනතෝ ඕතරන්තෝ ධම්මකතිකෝ විය. ධර්මාසනයකින් බහින ධර්ම කතිකයන් වහන්සේ නමක් වගේ තේජාන්විතව තමයි මව් කුසෙන් බිහිවන්නේ. ඒ මව් කුසෙන් බිහි වෙනකොට සාමාන්‍ය මිනිස්යන්ගේ දරුවන්ගේ උප්පත්තියේදී නම් හිස තමයි පළමුවෙන් එළියට පැමිණෙන්නේ. නමුත් බෝසතාණන් වහන්සේලාගේ ප්‍රතිසන්දිය ලැබු උත්තමයන් වහන්සේලාගේ උප්පත්තිය සිද්ධ වෙනකොට ශ්‍රී පාද දෙකයි පින්වතුනි මුලින්ම බිහි වෙන්නේ. අර බලන්නකෝ ධර්මාසනයකින් බහින ඉනිමගකින් බහින කෙනෙක් හා සමානව තමයි උන්වහන්සේලාගේ උප්පත්ති සිදුවන්නේ. ඒ උප්පත්ති ලැබෙන මොහොතේ අරිහත් බ්‍රහ්ම රාජවරු රන්දලකින් පිළිගන්නවා මේ බෝසතාණන් වහන්සේ. ඒ විතරක් නෙමෙයි සතරවරම් රජදරුවන් අඳුන් දිවිසෙමින් පිළිගන්නවා මේ බෝසතාණන් වහන්සේ. ඊට පස්සේ තමයි සාමාන්‍ය මිනිස්යන්ගේ මාර්ගයෙන් මහ පොළොවේහි ශ්‍රී පාද පිහිටන්නේ. එහෙමනම් මේ ශනිකව සිද්ධ වෙන මේ સિદ્ધාන්තය දිහා බලනකොට බෝසතාණන් වහන්සේලාගේ උප්පත්ති මංගල්‍ය සිද්ධ වෙන මොහොතේදී මේ මහා බොල් පොළව බුබුර බුබුරමින් කම්පා වෙන්න පටන් ගන්නවා.
ඒ තරම්ම ආශ්චර්යයක්. දැන් කරුණු කීයක් ඉගෙන ගත්තද? කරුණු 4යි. ඊළඟට මේ මහා බෝසතාණන් වහන්සේලා 29 වසරක් අපේ බෝසතුන් වහන්සේ 29 වසරක් ගිහි ගෙදර කල් ගෙවලා දුෂ්කර ක්‍රියාව කරලා අවසානයේ සුජාතා දේවී දුන්න කිරිපිඩු දාණය වළඳලා ඒ විතරක් නෙමෙයි තමන් වහන්සේ බෝමුල හරහා වැඩහිඳ මාර පරාජය කරලා පූර්ව යාමයේ මධ්‍යම යාමයේ පසු කරලා පච්චම යාමයේ අවසන් වෙනවත් සමගම දුක දුකට හේතුව දුක නැති කිරීම දුක නැති කිරීමේ මඟ ඒ වගේම ආශ්‍රවයන් හේතු ආශ්‍රවයන්ගේ නිරෝධය සහ ආශ්‍රවයන් නිරෝධ කිරීමේ මාර්ගය කියන මේ සියල්ලක්ම ස්වයංභූ ඥානයේ අවබෝධ කරගෙන සම්මා සම්බුද්ධත්වයට පත් වෙනකොට සම්මා සම්බුද්ධ රාජ්‍ය සාක්ෂාත් කරගන්න මොහොතේ ලෝතුරා බුදු බව ලබන මොහොතේ මේ මහා බොල් පොළව කම්පා වෙන්න පටන් ගන්නවා. අර බලන්න එහෙමනම් බෝසතුන් වහන්සේලාගේ මේ සම්මා සම්බුද්ධත්ව මංගල්‍ය සිද්ධ වෙන මොහොතේදී මේ බොල් පොළව කම්පා වෙනවා. දැන් හරි. ඊළඟට බෝසතාණන් වහන්සේලා සත්සති ගෙවම් කරලා ඒ කියන්නේ දවස් 49ක් සත්සති ගෙවම් කරලා සහම්පති බ්‍රහ්මරාජයාගේ ලැබුණු ආරාධනාව අනුව ප්‍රථම ධර්ම දේශනාවට වැඩම කරනවා ඉසිපතන මිගදායට. එසේ වැඩම කරලා ඒ පස්වක මහණුන් ප්‍රධාන කොටගත් දෙවියන් බඹුන් මැද මේ උතුම් වූ ධර්ම චක්‍රය එහෙමත් නැත්නම් චතුරාර්ය සත්‍ය ධර්මයන් ප්‍රතිසංයුක්ත වූ ඒ ධම්සක් පැවතුම් ප්‍රථම සූත්‍ර දේශනාව දේශනා කරන මොහොතේදී මේ මහා බොල් පොළව කම්පා වෙනවා. අන්න බලන්න 6 වෙනි කාරණා. ඊළඟට සියලුම බෝසතාණන් වහන්සේලා එදා ඒ පළමු ධර්ම දේශනාවෙන් අනතුරුව ක්‍රමක්‍රමයෙන් ගම් දනව් වී හැසිරෙමින් ධර්ම දේශනා කරලා අවසානයේදී පිරිනිවන් පාන්ට මාස 3ක් තිබෙද්දී තමන් වහන්සේලා හැම කෙනෙක්ම ආයු සංස්කාරات හරිනවා. ඒ කියන්නේ තව මාස 3කින් පිරිනිවන් පානවා කියලා අදිෂ්ඨානයේ නිසා මොකද කරන්නේ? උන්වහන්සේලා නැවත පුරුදු කරගත්ත සමාධිවල සමවදින්නේ නැහැ. ඒ කියන්නේ හරියට ගත්තාම අද කාලේ නම් අර සමහරක් කෙනෙක් මැරෙන්න කිට්ටි වෙනකොට බෙහෙත් බොන එක නතර කරනම වැඩ. බෝසතුන් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේලා ඒ කායික යම්තාක් වේදනා අපහසුතාවයන් ඇති වෙනවනේ වයෝවෘද්ධ භාවයට ඇති වෙනවනේ. ඒ ඇති වෙන දේ සියල්ලක්ම යටපත් කරගත්තේ පුරුදු කරගත්ත සමාධිය නිසායි. පුරුදු කරගත්ත භාවනා ශක්තිය නිසායි. චිත්ත ශක්තිය නිසායි. එහෙමනම් ඒ උත්තමයන් වහන්සේලාට ඒ ආයු සංස්කාර අත්හරින වෙලාවේදී තව මාස 3කින් පිරිනිවන් පානවා කියලා අදිෂ්ඨාන ඇති කරගන්න වෙලාවේදී මේ මහා බොල් පොළොව පින්වතුනි කම්පා වෙනවා. ඊළඟට තමයි අපේ බුදුරජාණන් වහන්සේ ප්‍රධානම යම්තාක් සම්මා සම්බුදුරජාණන් වහන්සේලා මේ ලෝකේ පහළ වුණාද ඒ සියලුම සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ ඒ පිරිනිවන් පාන මොහොතේදී සිදුවන මේ මහා පෘථිවි ජාලයේ පෘථිවි කම්පනය තමයි 8 වෙනි කාරණා. එතකොට දැන් මිලිඳු රජුරවන්ට තියෙන ප්‍රශ්නේ මොකද්ද? දැන් ස්වාමීනි නාගසේනයන් වහන්සේ දැන් මේ විදිහට භාග්‍යතුන් වහන්සේ කරුණු 8ක් පෙන්වලා තිබෙනවා මේ මහ පොළොව කම්පා වන හැටි. ඒ ස්වාමීනි මට මතක් වෙනවා වෙස්සන්තර ආත්ම භාවයේදී බෝසතාණන් වහන්සේගේ ඒ උත්තරීතර දාන චේතනාව දාන ශක්තිය නිසා දාන බලය නිසා මේ මහා බොල් පොළව සත්වාරයක් කම්පා වුණා. එතකොට මේ සත්වාරයක් ඊතර කම්පා වීමත් මෙතන මේ 8 වරකට වඩා තවත් හේතුවක් නැහැ කියන එක
ඔබතෝ කෝටික ප්‍රශ්නයක්. ඒතර භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා දැන් කරුණු 8යි මේ පොළොව කම්පා වෙන හේතු 8යි තිබෙන්නේ 9ක් නැහැ. එහෙමනම් මේ වෙස්සාන්තරාත්ම භාවයේදී සත්වාරයක් පොළොව කම්පා වුණා කියන දේ මොකක්ද? මෙන්න මේක තමයි මෙතුමාගේ ප්‍රශ්නය බවට පත් වුනේ. ඒ වෙනාවේ නාගසේන මහරහතන් වහන්සේ පැහැදිලි කරනවා ඔව් මහරජා බුදුරජාණන් වහන්සේ මෙවැනි කාරණා 8ක් අපට පැහැදිලිව දේශනා කළා. ඒ වගේ වෙස්සාන්තරාත්ම භාවයේදී මේ මහ පොළොව කම්පා වන ආකාර අපට 7ක් පෙන්වලා තිබෙනවා. ඒක ඇත්ත. හැබැයි මෙතන තේරුම් කරගත යුතුයි අර ඔය කියන භූමිජාල කාරණා 8ට වෙස්සාන්තර ආත්ම භාවයේදී සිදුවෙන කාරණාව ඇතුළත් වෙන්නේ නැහැ. උපමා කීපයකින් පැහැදිලි කර දෙනවා. පින්වතුනි අපි දැන් ගත්තොත් ධර්මයේ අනුව අපිට මේ වර්ෂාව ලැබෙන ක්‍රම තියෙනවනේ නේද? දැන් අපි ගත්ත වස්සාන සමයේ වර්ෂාව ලැබෙනවා. සමහර අය ග්‍රීස්ම සමයේ ඒ කියන්නේ හේමන්ත සමයේ සමහරක් වෙලා ලැබෙන්න ටික ටික හරි. නමුත් හේමන්ත සමයේහි කල පෑවෙන්න තමයි සාමාන්‍ය හටගන්නේ. ඒ වගේ අපි දන්න අපේ ලංකාව ගත්තොත් ලංකාවට තිබෙනවා නිරිත දිග මෝසම් කියයි. ඊළඟට ගිනි කොන දිග මෝසම් කිකේ මෝසම් වර්ග තියෙනවානේ. වර්ෂාව ලැබෙන ක්‍රම තියෙනවානේ. හැබැයි නිසි කාලේ නිසි වෙලාවට ඒ ක්‍රමානුකූල වර්ෂාව ලැබෙනවා නම් කිසිම කෙනෙකුට හානියක් විපතක් කරදරයක් සිද්ධ වෙනවද? නැහැ. හැබැයි ඔය අතර තිබෙනවා අකල් වැහි අකාල වර්ෂා. ඒක සුදුසු කාලේ නොවන වර්ෂාවක් ලැබෙනකොට අන්න ස්වභාවික වශයෙන් එන්නාය යෑමාදී විපත්ති කරදර සිද්ධ වෙනවා. අන්න ඒ වගේ තමයි මේ භූමිජාල සූත්‍රයේදී කරුණු 8ක් පැහැදිලි කරාට වෙස්සාන්තරාත්ම භාවයේදී සිද්ධ වෙන දේ හැමදාම සිද්ධ නොවන දෙයක්. කලාතුරකින් සිද්ධ වෙන දෙයක්. ඒක නිසා අර අකල් වැස්ස ප්‍රධාන වැස්සට අපි ඇතුළත් කරන්නේ වගේ අර කරුණු වෙස්සාන්තරාත්ම භාවයේ සිදුවෙච්ච භූමිකම්පාව මේ කරුණු 8ට ඇතුළත් කරන්නේ නැහැ කියන උපමාවකින් පැහැදිලි කරනවා. තවත් උපමාවක් පැහැදිලි කරනවා. අපි දන්නවා හිමාල වනාන්තරය. හිමාල වනාන්තරයෙන් ගලාගෙන බසන ගංගාවන් 100,000 ගණනක් ඇතිනේ. එහෙම නේද? හැබැයි කොච්චර ගංගා තිබුණත් අපි ප්‍රධාන තැනක් දෙනවා ගංගා යමුනා අචිරවති සරඹු මහි කියන ගංගා පහ පංච ගංගා. ඊට අමතරව තවත් විශේෂ ගංගාවක් තිබෙන කීපයක්. ඔය ගංගාවන් ටික හැර අර කුඩා කුඩා ගංගාවන් අපි ගංගා වශයෙන් හඳුන්වුවාට ඒවා හිමාලයෙන්ම එන ඒවා හිමාලයට අයිති දේවල් අපි කතා කරන්නේ නැහැ. ඒ වගේ තමයි අපි තේරුම් කරගත යුතුයි අර ප්‍රධාන ගංගාවන් වල අමතරව යම් යම් කුඩා අතු ගංගාවන් ඇති වෙනවා නම් ඒවා හිමාලය නිසා වෙන්න පුළුවන්. නමුත් අපි හිමාලයෙන් කියන්නේ නැහැ. දැන් ඒ වගේ අපේ ලංකාව ගත්තාම මහවැලි කැලණි කළු වලවි මේ 4 ගංගාවක්. මේ ගංගාවන් ගලා වසින්නේ සමනල කන්දෙන්නේ. හැබැයි ඊට අමතර කුඩා කුඩා තව ගංගාව ගලා වසිනවා. හැබැයි ඒ වුණාට අපි ප්‍රධාන වශයෙන් කියන්නේ ප්‍රධාන ගංගාවන් 4 ගැන කතා කරන්නේ. අනිත් ඒවා කතා කරන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි අර මහ පොළොව කම්පා වෙන කාරණා 8ක් තිබෙනවා. හැබැයි ඒ 8ට වෙස්සාන්තරාත්ම භාවයේ සිද්ධාන්ත තුලත් කරන්නේ නැහැ. ඒක විශේෂ සිදුවීමක් නිසා. ඒ වගේම තමයි දැන් හොඳ උපමාවක් පැහැදිලි කර දෙනවා නාගසේන මහරහතන් වහන්සේ. දැන් රජ කෙනෙක් ගත්තාම රජවරුන්ට ඉන්නවා ප්‍රධාන අමාත්‍යවරුනේ. සේනාපතිවරු ඉන්නවා. එක එක අමාත්‍යවරු ඉන්නවා. හැබැයි ඒ වුණාට ප්‍රධාන තනක් ගන්නයි කීප දෙනයිනේ. සේනාපතිතුමා, පුරෝහිතතුමා ආදී ප්‍රධානයි කීප දෙනයි ඉන්නේ. නමුත් පොදුවේ ගත්තාම ඇමති මණ්ඩලය බොහෝමයක් ඉන්නවා. ඒ වුණාට අපි කතා කරන්නේ ප්‍රධාන අය ගැන විතරයි. දැන් ඒ වගේනේ අපි දැන් ලංකාව ගත්තොත් මම නම් ඉතින් දන්නේ නැහැ මේ දේශපාලනය ගැන.
දැන් ලංකාවෙත් ඉන්නවනේ රාජ්‍ය අමාත්‍යවරු කියයි කැබිනට් අමාත්‍යවරු කියයි නේ. හැබැයි එතන බලය තියෙන්නේ කාටද? අන බලය එතකොට එන බලයේ තියෙන කෙනා තමයි එතන වැදගත් වෙන්නේ. අනිත් අය සමහරවල් නමට විතරයි. තවත් മന്ത്രിවරු ඉන්න එකට බලයක් නැහැ. අන්න ඒ වගේ අපි තේරුම් කරගත යුතුයි මෙතනදී පොළව කම්පා වෙන විශේෂ කාරණා 8ක් තියෙනවා. ඊට අමතරව යමක් තිබෙනවා නම් ඒ දේවල් මේ සිද්ධාන්තය අතුලත් කරන්නේ නැහැ කියලා නාගසේන මහරහතන් වහන්සේ පැහැදිලි කරා. තවදුරටත් නාගසේන මහරහතන් වහන්සේ පැහැදිලි කරන්නේ මහරජතුමනි දැන් ඔබ බලන්න ඔබ හිතන්න අපේ බුදුරජාණන් වහන්සේගේ කාලයේදීම ditta ධම්ම වේදනීය වශයෙන් ඒ දානේ අනුසස් ලැබුවේ කොච්චර ඉන්නවද? දැන් සුමන මල් කාර්යය මේ සුමන මල් කරුවා තමන්ගේ ජීවනෝපාය බවට පත් උනේ දෑසමන් මල් මිටි 8ක් බිම්බිසාර රජමාලිගාවට ගිහින් දීලා කහවණු 8ක් ලබාගෙන ඒ කහවණු 8න් එදිනදා ජීවිතය ගත කෙරේ. හැබැයි සමහරක් වෙලාවට මෙතුමා පාරේ යනකොට භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන හැබැයි පූජා කරන දෙයක් නැහැ. සමහරක් වෙලාවට පූජා කරන දෙයක් අතේ තියෙනකොට භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන්නේ නැහැ. කර්මෙ හැටි. හැබැයි සුදුසු වෙලාවේදී තමන්ගේ අතේ දෑසමන් මල් මිටි 8 තියෙන වෙලාවේ භාග්‍යතුන් වහන්සේ බුදුරස් පිහිදුවාගෙන පින්නපාතේ වඩලා ඉරිදී භාග්‍යතුන් වහන්සේ බුද්ධ ලීලාව දැකලා ගෞරවයෙන් යුක්තව අර දෑසමන් මල් මිටි 8 පූජා කරනවා. ඒවා උඩුවියන් බවට වටතිර බවට පත් වෙනවා. භාග්‍යතුන් වහන්සේ හරියට මේ පිච්ච මල් වලින් කර ඒ කූඩුවක් ඇතුලේ දැල්වක් ඇතුලේ වැඩම කරන විදිහට පුදුමාකාර ආශ්චර්යමත් දේ සිද්ධ වුණා. ඒ ditta ධම්ම වේදිනී වශයෙන් විපාක ලැබුණා. කොසල් බිම්බිසාර මහරජතුමාගෙන් පුදුමාකාර රාජ්‍ය අනුග්‍රහයක දල සම්පත් ලැබලා අවසානයේ සිටු තනතුරකුත් ලැබුණා. අර බල ditta ධම්ම වේදිනී විපාක. හැබැයි ඒ වුණාට එතුමාගේ දානය නිසා මහ පොළොව කම්පා වුණාද? කම්පා වුණේ නැහැ. හැබැයි ditta ධම්ම වේදිශාල ආනිසංස ලැබුණා. ඒ වගේම තමයි කොසල් රජතුමාගේ කුඹුරවල කම්කරුවෙක් වශයෙන් වැඩ කරගත පුන්න කියන මේ දාසියක්. පුන්න දාසයානේ එතුමා බලන්න එක දවසක් උදේ පාන්දර නිරෝධ සමාපත්තියෙන් නැගිටලා වැඩම කරන සරියුත් මහ රහතන් වහන්සේ මුවදෝවා ගන්න දැහැටි දඬු සමග පෙන් පූජා කරගත්තා. අවසානයේදී තමන් හාපු කෙතම රන් කෙතක් බවට පත් වුණානේ. ඒවා තමයි ditta ධම්ම වේදිනී විපාක. නමුත් ඒ දේ සිද්ධ වුණා කියලා ඒ වගේ පින්කමක් කළා කියලා මහ පොළොව කම්පා වුණාද? කම්පා වුණේ නැහැ. ඒ වගේ තමයි පින්වතුනි මල්ලිකා බිසව මේ මල්ලිකා බිසවගේ බොහොම දුප්පත් අසරණ රූමක් කාන්තාවක්. අර තමන් හකුරු මුල් වගේ තුනක් පූජා කරගත්තා. ඒ කුසලයෙන් තමයි එදාම කොසල් රජතුමාට මුණ ගැහෙන අගමහිස් තරතුරට පත්වන්නේ. අර බලන්න. ඒක නිසා ඔය ditta ධම්ම වේදිනී වශයෙන් මහා ආනිසංස ලැබුවයි හිටියා. ඒ වුණත් ඒ ශක්තිය මහ පොළොව කම්පා වුණේ නැහැ. ඒ විතරක් නෙමෙයි බලන්න අතීත සිදුවීමත් ඒක සාටක බමුණයි කතාව. ඒ කියන්නේ කාශ්‍යප මහ රහතන් වහන්සේ පෙර ජීවිතේ ඒක පෙර ජීවිතයක බුදුසසුන පවතින කාලයක එක සලුවක් තියෙන බමුණයි බැමිණිය වශයෙන් ජීවත් වුණා. එක සලුවයි. දවල් කාලේ බැමිණිය බණහන්ට යනවා, රාත්‍රී කාලේ බමුණ බණහන්ට යනවා. අවසානයේ ධර්ම දේශනාවට මොනතරම් හිතේ ගෞරවය ප්‍රසාදයක් ඇති වුණාද කියනවා නම් පූජා කරන දෙයක් අතේ නැතින එකම සලුව විතරයි. අවසානයේ සලුව විතරයි දුන්නේ. ඒකත් පූජා කරගෙන මහා ආනිසංස ලැබුවා. ඉතින් අන්න ඒ වගේ මහා කුසල් කරනකොට ditta ධම්ම වේදින සිපාක ලැබුණ ඒ මහ පොළොව කම්පා වීමක් සිදු වුණේ නැහැ. ඒ විතරක් නෙමෙයි බලන්න මනුස්ස ශරීරෙම දිව්‍ය ලෝකෙ ගිය උතුම කොච්චර ඉන්නවද?
දැන් අතීතයේ හිටිය මහා මන්දාතු කියන ඒ සක්විති රජුරුවන් ආදී අය ඒ දිව්‍ය ලෝකෙ ගියා තමන්ගේ ශරීරේ. ඇයි අර මලීදේව මහ රහතන් වහන්සේගේ සිවුරු කොනේ ඉඳලා උපාසක මහත්තයා කවුද? සුළුගුළු උපාසක මහත්තයා. ඔය සුළුගුළුගේ උපාසක මහත්තයා දිව්‍ය ලෝකෙ ගියා. ඒ වුණාට එවැනි දේශිත වුණත් මහ පොළොව කම්පා වුණේ නැහැ. එහෙමනම් වෙස්සන්තර ආත්ම භාවයේදී මේ මහ පොළොව කම්පා වුණේ ඇයි කියනවා නම් ඒ බෝසතාණන් වහන්සේ තුළ තිබිච්ච ගුණ මහාන්තතාවය, පුණ්‍ය මහාන්තතාවය හේතු කරගෙනයි කියන එක එදා නාගසේන මහ රහතන් වහන්සේ පැහැදිලි කරනවා. ජානින් කන්හාජිනං දීතං මද්දී දේවින් පතිබ්බතං චජමානෝව චින්තේසින් බෝධියායේව කාරණා නමේ දෙස්සා උභෝ පුත්තා මන්දී දේවීන දෙස්සියා සබ්බඤ්ඤුතං පියං මයිහං තස්මාපියේ අදාසහං අචේතනායං පඨවි අවිඤ්ඤාය සුඛං දුකං සාපිදාන බලා මයිහං සත්තක්කත්තුම් පකම්පකා. මේ දින භාග්‍යතුන් වහන්සේ සම්මා සම්බුද්ධත්වය ලබලා එදා කිඹුල්වත් නුවරදී ප්‍රථම ඥාති සමාගමේදී යමක මහා ප්‍රාතිහාර්ය පාමි සරියුත් මහ රහතන් වහන්සේගේ ආරාධනාවෙන් දේශනා කළ චර්යා පිටක දේශනාව. ඒ දේශනාවේදී වෙස්සන්තර ආත්ම භාවයේ චරිතාපදානය එදා දේශනා කරනකොට මෙන්න මේ ගාථා තුන විශේෂයක් කරමින් පැහැදිලි කරා. ඒ කියන්නේ උන්වහන්සේ කොහොමද මේ දරුවන් දන් දුන්නේ? කොහොමද මේ මහ පොළොව කම්පා වීම සිද්ධ වුනේ කියලා. ඒ කියන්නේ ජානින් කන්හා ජිනං දීතං මද්දී දේවි පතිප්පතං තමන්ගේ පුත්‍ර රත්නය වෙන ජාලිය කුමාරයා ඒ වගේම දූ රත්නය වෙන කෘෂ්ණ ජිනා ඒ වගේම තමයි ප්‍රතිවෘත්තතාව පුරාගත් මන්ත්‍රී දේවිය මේ ප්‍රිය මනාප වස්තු මම දන් දුන්නේ අප්‍රිය යන හිතලවත් ඒත් වරදක් මට අගුල් නැටවීමක් කරනව නිසා නෙමෙයි මීටත් වඩා මට සර්වඥතා ඥානෙ ප්‍රිය වුණා. ඒ ප්‍රිය නිසායි මම අද එදා ඒ මගේ සම්පත් මම දන් දුන්නේ. ඒ වගේම නමේ දෙස්සා උභෝ පුත්තා මන්ති දේවීන දෙස්සියා සම්බන්ජුතම් පියම් මයං තස්මා පිය අදහසහ. ඒ දරුවන්ට තියෙන ආදරයට වඩා මම ප්‍රිය කරා සර්වඥතා ඥානය. මන්ත්‍රී දේවියට වඩා මම ප්‍රිය කරා ආදරය කරා සර්වඥතා ඥානයට. ඒ නිසා මම එදා දන් දුන්නේ. අචේතනායන් පඨවි සිතක් පිටක් නැති මේ මහා බෝල් පොළව අවිඤ්ඤාය සුඛං දුකං සැප දුකව තේරුම් ගන්න බැරි මේ බෝල් පොළව සාපිදාන බලා මයිහං සත්තක්කන්තුම් පකම්පකා මේ මගේ දානය පරිත්‍යාගය දැකලා සත්වාරයක් කම්පා වුණා කියලා පැහැදිලි කරා. එහෙමනම් ඒ අවස්ථා හත මොකක්ද? වෙස්සන්තර ආත්ම භාවයේදී මහ පොළොව කම්පා වුණ අවස්ථා හතකදී ඒ අවස්ථා හත කොහොමද කියනවා නම් ඒ නාගසේන මහ රහතන් වහන්සේම පැහැදිලි කරනවා. අපේ බෝසතාණන් වහන්සේගේ උත්පත්තිය අපි අහලා තියෙනවනේ. ඒ කියන්නේ ජයතුරා නුවර සංජය කියන රජතුමා සඳමහ රජුරවන්ට හිටියා කුසති කියලා දේවියක්. මේ කුසති කියන දේවිය දිව්‍ය ලෝකෙන් චුත වෙලා තමයි මනුස්ස ලෝකෙට පැමිණෙන්නේ. ඒ දිව්‍ය ලෝකෙන් චුත වෙන මොහොතේ සක්දේව රජුරවන්ගෙන් වරම් 10ක් ලබනවා. ඒකේ වරම් කීපයක් තමයි මට
ඒ ජයතුරා නුවර රාජ කුලයක රාජකුමාරිකාවක් වශයෙන් ඉපදිලා ඒ අක්තර මහේසිකා බවට පත් වෙලා මගේ කුසෙහි නෑනෝ කියා දන් දෙන පුත්‍ර රත්නයක් මට ලැබේවා කියන ප්‍රාර්ථනාව. දැන් කාලින් අම්මලත් ඒ වගේ ප්‍රාර්ථනා කරනවා නම් ඕනෑතරම් සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවන් බ්‍රහ්ම රාජවරු මේ මනුස්ස පතේට වඩිනවා. වෙලා තියෙන්නේ අපි දැන් හිතනවා එහෙම කරන්න ඕනේ කියලා ටික වෙලාවකින් ඒ අදහස නැති වෙනවා. එක විදියකට එක ක්‍රමයකට අපේ ළඟ අදහස් තියාගන්න බෑ. ඒ නිසා තමයි අපි අපටවත් විශ්වාස නැහැ. නේද? දැන් තමන්ටවත් විශ්වාස නැහැ. දැන් හිතලා බලන්න දැන් තමන් හිතනවා දැන් මම මේ දේශනාවෙන් පස්සේ මෙහෙම කරන්නට ඕනේ. මේ විදිහට කරන්න ඕනේ කියලා. හැබැයි තමන්ටම දන්නේ නැහැ. තමන් මොනවද හිතුවේ ඊට පස්සේ කරන්න යන්නේ මොකක්ද කියලා. තමන්ටම තමන්ගේ ජීවිතේ සැලසුමක් කරගන්න තරම් විශ්වාසයක් තමන් තුල නැහැ. නමුත් බෝසතාණන් වහන්සේලා වැනි උතුමෝ එහෙම නෙමෙයි. උන්වහන්සේලා තුල යම් විශ්වාසයක් යම් හදනමක් යම් අත්තිවාරමක් ලැබුණා නම් කිසිම හේතුවක් නිසා ඒව නැති කරගන්නේ නැහැ. ඒ තමන්ගේ ඉලක්කය අභිවෘද්ධිය කරා ගමන් කරනවා. එහෙමනම් එදා ඒ අපේ බෝසතාණන් වහන්සේගේ ඒ පාරමී පුරණ ජීවිතයේ අවසාන ආත්ම හැටියට තමයි සඳ මහ රජුරුවන් නිසා කුසති කියලා දේවියගේ කුසෙහි දරුවෙක් වශයෙන් උප්පත්ති ලබන්නේ. මේ දරුවා බිහිවන්නේ කොහෙද? නගරය, ඒ කියන්නේ ඒ වෙළඳ නගරයක් තුල. ඒ නිසා තමයි වෙස්සන්තර කියලා නම ලැබෙන්නේ. එහෙමනම් හරියට උපන් දවසේම උපන් මොහොතේම කතා කරමින් දන් දෙන්න යමක් ඉල්ලා ගත්ත කෙනෙක්. එසේ ඒ දන් දීම පුරුදු කරමින් උප්පත්තියෙම පරිත්‍යාගයේ රැගෙන ආපු ඒ වෙස්සන්තර කුමාරයා අවුරුදු 8ේදී ශ්‍රී යහනට ගිහිල්ලා පුදුමාකාර මනෝමය දානයක් දෙනවා. අපට නම් මේ දේ කරන්න බෑ. අපට වචන වශයෙන් හිතන්න පුළුවන්, කියන්න පුළුවන්, කරන්න යනකොට තමයි Tamanට කරන්න බැරි වෙන්නේ. උන්වහන්සේ හිතනවා කවුරු හරි දුගී කෙනෙක් මගේ ඇස් දෙක ඉල්ලාගෙන එනවා නම් මම ලෞතුරා බුදුබව පතාගෙන මගේ ඇස් දෙක මම දන් දෙනවා. මගේ අතපය ඉල්ලාගෙන එනවා නම් ලෞතුරා බුදුබව පතාගෙන මම අතපය ගලවා දන් දෙනවා. මගේ ශරීරයේ හරද මාංශ ඉල්ලනවා නම් මම ලෞතුරා බුදුබව පතාගෙන හරද මාංශේ ගලවා දන් දෙනවා. ඒව විතරක් නෙමෙයි මගේ ශරීරගත ලේ ඉල්ලනවා නම් ලෞතුරා බුදුබව පතාගෙන මම ලේ දන් දෙනවා. මගේ ජීවිතය ඉල්ලනවා නම් කෙනෙක් අනාගතයේ ලැබෙන්න තියෙන රජකම් පොමන් අත්හරිමින් දාස භාවයෙන් පත්වෙමින් හෝ මගේ ජීවිතය මම පූජා කරනවා ලෞතුරා බුදුබව පතාගෙන කියලා සියවර දහස්වර දසදහස්වර භාවනාවක් විදිහට මෙනෙහි කරනකොට පින්වතුනි මේ මහා බුල් පොළවට බෝසතාණන් වහන්සේගේ චිත්ත ශක්තියේ ගුණය දරා ගන්න බැරි වුණා. කම්පා වෙන්න පටන් ගත්තා. අන්න පළමුවෙනි කම්පාව. ඊළඟට බෝසතාණන් වහන්සේ පින්වතුනි තමන් වහන්සේගේ උත්පත්තිය සිද්ධ වෙන දවසේම විශේෂ සිදුවීමක් සිද්ධ වුණා. හිමාල වනාන්තරයේ ඉන්නවා උපෝසත කුලයට අයිති හස්ති රාජවරු. ඒ කියන්නේ ඇත් කුල 10ක් මේ ලෝකේ සිටිනවා. නමුත් අද වර්තමානයේ අපෙත් එක්ක ජීවත් වෙන ඇත් කුල හඳුන්වන්නේ කාලාව කුලය කියලා. හැබැයි ඊට අමතරව කාලාවක, ගංගෙය, පණ්ඩර, තම්බ, පිංගල, ගන්ධ, මංගල, හේම, උපෝසත, චද්දන්ත කියලා ඇත් කුල 10ක් මේ ලෝකේ තියෙනවා. හිමාල වනයේ තමයි ඒ ඇත්තු ජීවත් වෙන්නේ. අපි දන්නේ මේ කාලෙත් ඒ ඇත්තු ඉන්නවද නැද්ද කියලා. කොහොම නමුත් ඒ විශේෂිත හස්ති කුලයක් තමයි උපෝසත කුලය. අහසින් බව යන්න පුළුවන් ඒ අස්තීන්ට. අකලට වැසි වස්සවන්න පුළුවන්. දුර්භික්ෂයක් තියෙනකම් දුර්භික්ෂ නැති කරන්න පුළුවන්. ඒ වගේ මිනිස්යන් තුළ තියෙන පුණ්‍ය භාග්‍යයත් එක්ක තමයි එවැනි හස්තීන් පුණ්‍ය 이르දි සහිත හස්තීන් පහළවන්නේ.
අර බෝසතාණන් වහන්සේ උපන් දවසේ උපන් මොහොතේම හිමාල වනයේ සිටි උපෝස්ත හස්ති ඇතින්යකට දරු උපන්නා. ඇත්පැටියෙක් උපන්නා. මේ 이르දිය මේ ඇත්පැටිය ගෙනල්ලා රජමාලිගාවේ ඇත් ගාලේ තිබ්බා. නම තැබුවා පණ්ඩරගේ සුදෝසුදොර බැවදෙන නිසා පණ්ඩරගේ නම ලැබුණා. මේ හස්තියා තමයි බෝසතාණන් වහන්සේගේ මංගල හස්ති රාජාවට පත්වන්නේ. ඉතින් ඔන්න බෝසතුන් වහන්සේ හරියට මේ රන් පිළිමයක් සෝමානව බැබලි තිබෙන්න වගේ බෝසතුන් වහන්සේ වැඩෙන්න පටන් ගත්තා. අවුරුදු 16 දී රජකම පත් වෙනවා. රජකමට පත් වෙලා දැන් ඒ සුදුවන් වූ ඇත්පැටියා තමයි තමන්ගේ මංගල හස්ති රාජ්‍යය. මෙහෙම යනකොට පින්වතුනි කාලිංග රටට ඇති වෙන විශාල දුර්භික්ෂයක් කාලිංග දේශයේ. මේ කාලිංග දේශේ බ්‍රාහ්මණ පිරිසක් ඇවිදින් මේ බෝසතුන් වහන්සේ දුරදීම දැකලා ජයශ්‍රී මහරජා කියලා ආමන්ත්‍රණය කරමින් ජයഘോഷා නගමින් මතක් කරනවා මහරජතුමනි අපි ඇවිදින් කලිඟු රටේ වැසියන්. කලිඟු රටේ රජතුමාගේ අනපරිදි පැමිණි පිරිසක්. ස්වාමීනි අපේ රටට විශාල දුර්භික්ෂයක් ඇවිදින්. වැස්ස නැහැ, මිනිසුන්ට කන්ට නැහැ, ගොවිතැනක් නැහැ. බොහොම දුකසේ ජීවත් වෙන්නේ. ස්වාමීනි අපි කෙරෙහි අනුකම්පා කරලා අකලට වැසි වස්සවන්න පුළුවන් මේ පුණ්‍යවන්ත හස්ති රාජාව අපට දන් දෙන්න කියලා. ඒ වෙලාවේ බෝසතාණන් වහන්සේ හිතුවා අනේ සාදු සාදු ඒ අසරණ ජනතාව එක්කෙනෙක් දෙන්නේ නෙමෙයි අනාගතේ කෝටි ප්‍රකෝටි ගණන් ජනතාවක් සසර දුකෙන් අත මුදවන්නට ලෝතර බුද්ධ රාජ්‍යයේ මම මේ ඉනිමගක් පාලමක් කර ගනිමින් මේ හස්ති රාජා රණින් සරසලා අතපැන් වරලා පූජා කරනවා. පූජා කරන වෙලාව පින්වතුනි ඒ පරිත්‍යාග චේතනාවේ බලයට මේ මහා බොල් පොළව නැවත වරක් කම්පා වෙන්න පටන් ගත්තා. අන්න බලන්න දෙවෙනි කම්පාව. ඊට පස්සේ මොකද වෙන්නේ? බෝසතුන් වහන්සේගේ මේ පරිත්‍යාගයේ දැනගත්ත රටවැසියෝ චෝදනා කරා. සඳමහා රජුවන්ට චෝදනා කරනවා රජතුමනි මෙතරම් ආශ්චර්යමත් මංගල හස්ති රාජපා දන් දුන්නා නම් අනාගතයේදී අපිවත් මේ රාජධානි සියල්ල දන් දෙන්න පුළුවන්. ඒක නිසා මෙවැනි කෙනෙකුට බෑ මේ රට පාලනය කරන්න වහාම රටින් බැහැර කරන්න කියලා චෝදනා කරා. මේක රජතුමාට දැන් ගන්න ඕන තීරණය පුතා වෙනුවෙන්. ඉතින් ඒ වෙලාවේදී අමතිවරයෙකු පණිවිඩයක් යවනවා රටින් පිටවහල් වෙන්න කියලා. ඒ වෙලාවේදී දවස් 3කට අවසර ඉල්ලගෙන තමන් විශාල දන්ශාලාවක් පවත්වලා දුගී මගේ යාචකා දෙන්න මහා දානයක් දීලා අවසානයේ මව්පියන්ගේ අවසර ඇතිව මන්ත්‍රී දේවිය දරුවන් දෙදෙනාත් එක්ක මේ රජමාලිගාවෙන් බැහැර වෙනවා වංකගිරිය බලා පිටත් වෙන්න. ඒ වෙලාවේ තමන්ගේ තාත්තා ගැනවත් මව්තුමිය ගැනවත් රටවැසියන් ගැනවත් හිතේ නරක කහටක් ඇති වුණේ නැහැ. මම මෙච්චර හොඳ දේවල් කරලත් ඇයි මට මෙහෙම කරන්න කියලා හිතුවේ නැහැ. අපි නම් එහෙමයිනේ. ඒකයි අපි කරන කුසල් වල බලය නැත්තේ. උන්වහන්සේ හිතුවේ මගේ පියතුමා මොනතරම් පින්වන්තයිද මට මීට වඩා හොඳ නෙක්ඛම්ම පාරමිතාවක් පුරා ගන්නට සතර බ්‍රහ්ම විහරණ ගුණ පුරුදු කර ගන්නටයි මේ අවස්ථාවක් සලසා දෙන්නේ කියලා පියතුමාට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කළා. මෞතුමිය රටවැසියන් සෙත් ප්‍රාර්ථනා කළා. එසේ සෙත් ප්‍රාර්ථනා කරලා ඒ රජමාලිගාවෙන් බැහැර වෙලා ආපස්සට හැරිලා බලනවා තමන්ගේ මේ රාජධානිය දිහා. හිතනවා මම මේ අලුයම ඉවතලන කෙළපිඩක් ඉවත් කරනවා වගේ මට මේ ලැබුණු රාජධානියම සියල්ලක් අත්හැරලා මම මේ ගමන් කරන්නේ නෙක්ඛම්ම ජීවිතයක හිතනකොට අර රාජ්‍ය පරිත්‍යාග චේතනාවෙන් මේ මහා බොල් පොළොව කම්පා වුණා. අන්න බලන්න තුන්වෙනි කම්පාව. ඊට පස්සේ මොකද වෙන්නේ? මේ සියල්ලක් අත්හැර දාලා තමන් වහන්සේ වඩිනවා. මේ යන අවස්ථාවේදී මෞතුමිය ඒ ගැල් පුරවලා ආහාර
වරක නොඑක් දේවල් පිටත් කර හැදී අවසාන මේ සියල්ල දන් දීවි යනකොට අවසානයේ Taman යන කරත්තේ විතරයි. ඒ කරත්තේ රෝධ ඉන්නව ගවයන් සියල්ලක් දන් දුන්නා. අවසානයේදී ජාලී කුමාරයා බෝසතුන් වහන්සේගේ අතට ක්‍රිෂ්ණ දිනාදීන්‍ය ඒ මන්ත්‍රී දේවිගේ අතට දෙන පාගමනින් යනවා. යන අතරතුරදී තමයි ඒ මන්ත්‍රී දේවිගේ රාජධානියට පැමිණිලා එතනින් උදව් ඇතු අවසානයේදී වංකගිරිය බලා පිටත් වෙනවා. ඒ වංකගිරිය බලා පිටත් වෙලා අවසානයේදී විශ්වකර්ම දේවපුත්‍රයා විසින් මවා තිබුණු ආශ්‍රම පත දෙකක් තිබුණා. ඒක එක ආශ්‍රමයකට බෝසතුන් වහන්සේ පිවිසිලා මන්ත්‍රී දේවියට කියන්නේ අද ඉඳලා අපි සිල්වත් අය, ගුණවත් අය. ඒක නිසා අවේලාවේ මං ඉන්න කුටියට පැමිණෙන්න එපා. මං දැන් භාවනා කරන කාලයක් බ්‍රහ්මචාරී ජීවිතයක් ගත කරන වෙලාවක් කියලා. ඒ වගේම මන්ත්‍රී දේවියත් දරු දෙදෙනාත් ඒ විදිහට පොරොන්දු වෙලා දිනපතා පළවැල වෙලාව නැවෙදී බෝසතුන් වහන්සේට පූජා කරමින් සමදනා සතුටෙන් ගත කළා. ඔය අතර පින්වතුනි ජූජක කියලා බමුණෙක් වාසය කරනවා. මේ ජූජක බමුණාගේ ගෙදර ඉන්නේ තරුණ කාන්තාවක්. හේතු මේ ජූජක බමුණා ගෙන්ගෙඩ හිඟමනේ යමින් හම්බ කරගත්ත හිඟමන් කාසි තැන්පත් කර තිබුණ එක ගෙදරක. මේ ගෙදර මිනිස්සුන්ගේ ඒ මිනිස්සු ඒව වියදම් කරන අවසානයේදී මේ ජූජක ගිහිල්ලා ඉල්ලනවා තමන්ගේ කහවණු ටික මුදල් කාසි පණන් ඉල්ලනකොට දෙන්න දෙයක් නැහැ. ඒ වෙලාවේ කියනවා අපට දෙන්න දෙයක් නැහැ. තිබුණ දේ වියදම් වුණා. මේ එකම රූමත් දියණිය අරන් යන්න කියනවා. මේ ඒ දියණිය තමයි රැගෙන ඉන්නේ තමන්ගේ ගෙදරට. ගෙදරට එනකොට ඉතින් ගමේ යනකොට ගමේ අනිත් කාන්තාවන් නින්දාවන් කරා චෝදනා කරා. අවසාන මේ බිසව කියනවා මේ ගෙදර දොරේ වැඩ කර ගන්නට අර වංකගිරියේ වෙස්සන්තර රජුරුවන්ගෙන් දාසය දෙන්නේ කොතේ මත දරුවෝ දෙන්න හරගෙන ඉන්න කියලා කියනවා. මේ බලන්න මේ බිසවට තියෙන ලෙන්ගතුකම නිසා තමයි ජූජක බොරු මුසාවස් දොඩමින් ඒ සියලු බාධාවන් ජයගෙන පැමිණෙන වංකගිරියට. එවිදින් අර මන්ත්‍රී දේවිය පිටත් වෙලා පළවෙනි ගියාට පස්සේ එවිදින් බෝසතුන් වහන්සේ ළඟට එවිදින් කියලා මේ දරුවෝ දෙන්න දන් ඉල්ලනවා. ඒ වෙලාවේදී බෝසතුන් වහන්සේ හිතින් කැමති වෙනවා මේ දරුවෝ දන් දෙන්න. හැබැයි දරුවෝ දෙන්නට මේක දැනෙනකොට මේ නපුරු මිනිස්සෙක් කියලා දෙදෙනාම ගිහිලා සංගෙනවා වතුර යට. අවසාන බෝසතුන් වහන්සේ මේ දරුවෝ දෙන්න එකතු කරගෙන කියනවා පුතේ දුවේ නුඹලාට මම ආදරේ නැතුව නෙමෙයි නුඹලා පාලමක් එවැගේම අඩිතාලමක් කරගෙන මේ වගේම බොහෝ ජනතාවක් සසර දුකෙන් අත මුදවන්නට මම සර්වඥතා ඥානයේ පිණිස ලෝතුරා බුදු බව පතාගෙනයි මම මේ දන් දෙන්නේ කියලා. මේ දරුවෝ දෙන්න කැමැති වෙන මොලේ. කැමැති වෙලා අතපැන් වඩලා මේ ජූජක බමුණට දන් දෙනකොට පින්වතුනි මේ මහා බොල් පොළොව කම්පා වුණා. පිය කෙනෙකුට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ වෙලාවේදීම බෝසතුන් වහන්සේ දරුවෝ දෙදෙනා දන් දීලා තමන්ගේ භාවනා ආසනයට ගිහිල්ලා මේ දුන්න පරිත්‍යාගය ආවර්ජනා කරන වෙලාවෙම මේ ජූජක බමුණා ගලක් අරගෙන මේ දරුවෝ දෙන අත් ගැට ගහලා ඇදගෙන යනවා. ඇදගෙන ගිහිල්ලා යනකොට ගලකින් පෙරලෙනකොට මේ දරුවෝ දෙන්න දුවගෙන යනවා තාත්තා ළඟට. එවිදින් කියනවා අපිව දෙන්න එපා අපිව තියාගන්න කියලා. කොහොම නමුත් අවසානයේ මේ දරුවෝ දෙදෙනා රැගෙන යනවා. ඉතින් මේ දරුවෝ දෙන අවසානයේදී බේරෙනවා. මෙන්න මේ දරුවෝ දන් දෙන අවස්ථාවේදී මහ පොළොව කම්පා වුණා. ඊළඟට පින්වතුනි මන්ත්‍රී දේවිය පවා දන් දෙනවා. අවසානයේදී සක්දෙව් රජුරුව බ්‍රාහ්මණ වෙස්යක් මවාගෙන එනවා. පසු දවසේදී මේ තමන්ගේ ගෙදර දොරේ වැඩ කරගන්න කෙනෙක් නැහැ. මේ බිසව දන් දෙන්න කියලා. ඒ වෙලාවේ බෝසතුන් වහන්සේ මේ බිසවගේ කැමැත්තෙන් මන්ත්‍රී දේවිය පවා දන් දෙනවා. පින්වතුනි මේවා මේ මුලාවට රවට්ටන්න කරපු දේවල් නෙමෙයි. ඒ කියන අවංක උන්වහන්සේ රාගයෙන් මිරිකිලාවත්, ද්වේෂයෙන් මිරිකිලාවත්, මෝහයෙන් මිරිකිලාවත්
දිට්ඨි විචිකිච්ඡා මාන ආදී ලාමක ක්ලේශයන්ගෙන් ගොදුරු වෙලා දුන්න පරිත්‍යාග නෙමෙයි. හුදෙක් සියල්ලක්ම නිස්සරණාධ්‍යාසයෙන්මයි. අකුසලයන් යටපත් කරන කුසලයන් තුල හිත පිහිටුවාගෙනයි දන් දුන්නේ. ඒ නිසායි පින්වතුනි මේ මහ පොළොව කම්පා වුනේ. ඒක නිසායි කියන්නේ සාමාන්‍ය කෙනෙක් ඊටත් වඩා කෝටි ප්‍රකෝටි ගණන් ධනයද වියදම් කරලා කොච්චර පින්කම් කරත් මහ පොළොව කම්පා වීමක් විනා තමන්ට දිට්ඨ ධම්ම වේදින වශයෙන් විපාකයක් ලැබෙන්නේ නැහැ. හේතුව මොකද? ඒතරම් පරිත්‍යාගයේ තුල පිරිසුදු චේතනා බලවත් වෙලා නැහැ. අන්න ඒකයි හේතු කාරණාව. ඊළඟට පින්වතුනි අවසාන මේ දරුවෝ දෙදෙනා සඳ මහ රජුරුවන්ලකට ගිහිල්ලා එතනින් බේරිලා අවසාන මේ ඥාති සියල්ලක්ම පැමිණෙනවා මේ වංකගිරියට. අන්න එදා ඒ ඥාතීන් ඔවුන් දැක සාමග්‍රී ධර්මයේ පිහිටා ගන්න වෙලාවේ මේ මහ පොළොව කම්පා වෙනවා. ඊළඟට නැවතත් බෝසතාණන් වහන්සේ රාජමාලිගාවට ගිහිල්ලා රජකම බාර ගනිමින් අඛණ්ඩව ජීවිතාන්තයේ දක්වා මම නෑනු කියා දන් දෙනවා කියලා අධිෂ්ඨානය කරමින් ඒ උතුම් කටයුත්ත යෙදෙනකොට මහ පොළොව කම්පා වුණා. ඔය විදිහට පින්වතුනි වෙස්සන්තර ආත්ම භාවයේදී සත්වාරයක් මේ මහා බොල් පොළව කම්පා වුණා. මෙන්න මේ සිද්ධාන්තයේ තමයි එදා මිලිඳු රජුරුවන් නාගසේන මහරහතන් වහන්සේගේ විමසුවේ එදා වෙස්සන්තර ආත්ම භාවයේදී මහ පොළොව කම්පා වීමක්මයි ඇයි මේ කරුණ අටට ඇතුළත් වෙලා නැත්තේ කියන එක. ඒ වෙලාවේදී නාගසේන මහරහතන් වහන්සේ පැහැදිලි කර දුන්නේ ඒ විශේෂ සිදුවීමක් විශේෂ අවස්ථාවක් නැත්තම් මේ සාමාන්‍ය පොදුවේ ගත යුතු කාරණාවක් නෙමෙයි. ඒක නිසා පින්වතුනි එහෙමනම් එදා ඒ නාගසේන මහරහතන් වහන්සේ බොහොම පැහැදිලිව කරුණු කියලා දෙනකොට මිලිඳු රජුරුව පුදුමාකාර සතුටටපත් වුණා. පැහැදීමකටපත් වුණා. ඇයි පැහැදුනේ? මෙතරම්ම ඉතාමත් වටිනා කාරණාවක් එදා බෝසතාණන් වහන්සේ පුදුමාකාර චිත්ත ශක්තියකින් චිත්ත ධෛර්යයකින් ගුණ මහාන්තතාවයකින් පුණ්‍ය මහාන්තතාවයකින් පාරමී ගුණ ශක්තියක් හේතු කරගෙන තමයි මේ මහ පොළොව කම්පා කරන්නට සමර්ථ වුණේ කියලා. ඉතින් ඒක නිසා පින්වතුනි අපි තේරුම් කරගත යුතුයි දානයක් පරිත්‍යාගයක් කරනවා නම් අවංකව අඛණ්ඩව තමන්ගේ සිතේ ඒ මුල මැද අග හැම අවස්ථාවකදීම ඒ කුසල චේතනාවන් බලවත් වෙන හැටියට කුසල ශක්තිය ඊටමත් බලවත්සේ දියුණු වන හැටියට ඒ පරිත්‍යාගය සිදු කරනවා නම් ඒකාන්තයෙන්ම අපට මහත්ඵල මහත් ආනිසංස ගෙන දෙනවාමයි. අද ගොඩක් දෙනෙක් පින්කම් කරනකොට ඒ පින්කම් අතරතුරදී පව්කම් එහෙමත් නැත්නම් තමන්ගේ දුර්වලතා මතු කරගෙන ඒ කුසලය දුර්වල කරගන්න තැමෝන දරන් තියෙනවා. ඒක නිසා පින්වතුනි අර බලන්න අංගුත්තර නිකාය අට කතාවේ එක තැනක කියනවා ඔය දක්ඛිනේය සම්පත්තිය සහ වත්තු සම්පත්තිය ලැබීම දුර්ලභ කාරණාවක් නෙමෙයි. ඒ කියන්නේ Taman ධාර්මිකව ධනය හම්බ කර ගැනීම සහ සිල්වතුන් ගුණවතුන් වහන්සේලා ලැබීම දුර්ලභ කාරණාවක් නෙමෙයි කියලා. දැන් බලන්න මේ වර්තමානයේ වුණත් මොනතරම් සිල්වතුන් වහන්සේලා ඉන්නවද? ගුණවතුන් ඉන්නවද? Tamanට ධාර්මිකව ධනය උපයා ගන්න ක්‍රම ධනය ලැබෙන ක්‍රම තියෙනවද? ඒ වුණාට ඒ ධනය කොච්චර තිබුණත් සිල්වතුන් කොච්චර හිටියත් ඒ පරිත්‍යාග කරන ශ්‍රද්ධා සම්පත්තියයි දුර්ලභ කියලා කියනවා. ඒ කියන්නේ තමන් තුළ ශ්‍රද්ධාවක් නැත්තම්, තමන් තුළ කර්මේ සහ කර්මවල විශ්වාස කිරීමක් නැත්තම්, පැහැදීමක් නැත්තම් කවදාවත් පින්වතුන් දන් දෙන්න යොමු වෙන්නේ නැහැ. ඔය යමක්කමක් තියෙන ලොකු අය ළඟ එහෙමත් නැත්තම් රටේ ලෝකෙට අපි කතා කරාට යමක්කමක් තියෙනවා කියලා ඒ අයට පරිත්‍යාග චේතනාවක් ඇති වෙන්නේ කලාතුරකින්. එහෙමනම් මතක තියාගන්න අපි ශ්‍රද්ධාව මුල් කරගෙනයි ශ්‍රද්ධා සම්පත්තිය මුල් කරගෙනයි මේ හැම පරිත්‍යාගයක්ම සිද්ධ කරන්නේ. ඒක නිසා එදා බෝසතාණන් වහන්සේ ඒ උතුම් පරිත්‍යාගයන් සිද්ධ කරගත්තේ ඒ ශ්‍රද්ධා සම්පත්තිය පාදක කරගෙන ශ්‍රද්ධා සම්පත්තිය මුල් කරගෙන. ඉතින් ඒක නිසා අපි හැම කෙනෙක්ම සතුටු වන්නට ඕනේ එදා ලෝතර බුදුරජාණන් වහන්සේ
වහන්සේ විසින් අපට දේශනා කොට වදාළ ඒ උතුම් ධර්මය අපි ශ්‍රවණය කරගන්නේ නාගසේන මහරහතන් වහන්සේලා වැනි ශ්‍රේෂ්ඨ මහෝත්තමයෝ පහළ වීම නිසා එසේ දිසූ ධර්මයේ තව තවත් නිවැරදිව තේරුම් ගැනීමට අවස්ථාවක් ලැබුණා. එහෙමනම් මේ තුලින් ජනිත කරගත් උතුම් කුසල ශක්තිය පුණ්‍ය සම්භාරය ඔබ අප සෑමදෙනාට උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් අමා මහ නිවනින් සැනසීම දක්වා ආශිර්වාද වේවා පාරමිතා බවට පත් වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි පුණ්‍යානුමෝදනා කරමු. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු මං පරන්ති. ධර්ම ශ්‍රවණාන සංස බලයෙන් සියලු දෙනාට ලොවේ ලෝතුරා සුව සැලසේවා.